සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා ගේමින් මයිකල් YouTube channel එකට. ඔන්න අද ගෙනත් තියෙන්නේ මීළඟට එන්න තියෙන ඩිස්කවුන්ට් ඉවෙන්ට් එකක් එක්ක තව ගොඩක් දේවල් ගෙනත් තියෙනවා. ඒ වගේම ඊළඟ මාසෙ එන්න තියෙන බූයා පාස් එක ගැනත් ඉතින් ඔන්න ගෙනත් තියෙනවා. අද ඉතින් මුලින්ම මතක් කරනවා යාළුවනේ සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකකුත් දාලා වීඩියෝ එකට සෙට් වෙන්න ස්කිප් නොකර බලන්න. ඔයාලට වටින වීඩියෝ එකක් ගෙනත් තියෙන්නේ. එහෙනම් ගොල්ලනේ කෙල්ලනේ වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. ඔන්න ගයිස් ඊළඟ දවස් දෙක තුන ඇතුළත මෙන්න මේ ලොබි ඇනිමේෂන් එක එන්න තියෙනවා ගයිස්. දැන්ම ජෙම් ටිකක් එකතු කරලා තියාගන්න. මේක නම් ආ ඉතින් සුපිරිම සුපිරි ගැම්මක්. ඇත්තටම ටොප් බඩු ඒක නම් ඈ වාසි ඒ ලොබි ඇනිමේෂන් එක නම්. දැන්ම ජෙම් ටිකක් එකතු කරලා තියාගන්න මේක ගන්න ඉතින් ඇත්තටම වාසි ඒක නම්. හරි ගයිස් මේ තියෙන්නේ ඊළඟ මාසෙ එන්න තියෙන බූයා පාස් එක තමයි ඉතින් ගයිස් මේ තියෙන්නේ. මේ තියෙන්නේ ෆීමේල් බන්ඩල් එක. ඒකත් ඉතින් වාසියක් වෙයි. බූයා පාස් එක දාන කොල්ලෝ කෙල්ලෝ ටිකට. මේක තමයි ඉතින් ඒක. ඊට පස්සේ මේ තියෙන්නේ එන්න තියෙන ලූට් බොක්ස් ස්කින් එක. ඊට පස්සේ අපිට මම බලාගෙන යද්දි ඊට පස්සේ මෙන්න මේ බයික් ස්කින් ගන්න පුළුවන් ඉතින් ගයිස්. ඒකත් ඉතින් වාසියක් වෙයි. මීළඟට බලා ගන්න පුළුවන් මේ ස්කේට් බෝඩ් ස්කිල් එකත් අපිට බලා ගන්න පුළුවන්. මේකත් ඉතින් බූයා පාස් එකත් එක්කම එන්න තියෙන එකක්. ඊට පස්සේ මෙන්න මේ ග්‍රැනේඩ් ස්කිල් එකත් බලා ගන්න පුළුවන්. ඒකත් වාසියක් වෙයි අත උඩට එන ග්‍රැනේඩ් ස්කිල් එක. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ බැනර් එක. ඊට පස්සේ මෙන්න මේ ස්කිල් එක හම්බ වෙනවා මේ ගන් එකට. ඒකත් ඉතින් වාසියක් වෙයි බූයා පාස් එක දාන කෙල්ල කොල්ලෝ ටිකට. හරි ගයිස් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ කැත්තේ ස්කිල් එක බලා ගන්න පුළුවන්. ඒකත් වාසියක් වෙයි කැත්තේ ස්කිල් එක. ඊට පස්සේ මෙන්න මේ ඇස් දෙකට වැටෙන මාක්ස් එක වගේ එක. ඊට පස්සේ මෙන්න මේ බෑක් ස්කිල් එක වගේ දේවල් අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ගයිස් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඉමෝට් එක. මෙන්න මේ ඉමෝට් එක නෙමෙයි, මෙන්න මේ බෑක් ස්කිල් එක බලා ගන්න පුළුවන්. බෑක් ස්කිල් එකත් ඉතින් වාසියක් වෙයි. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඉමෝට් එක. මේ ඉමෝට් එකත් ඉතින් වාසියක් වෙයි ඇත්තටම. එලකිරි ඉමෝට් එක. ඒකත් ඉතින් ගන්න බලාගෙන ඉන්න. හරි ගයිස් ඊට පස්සේ ඉතින් යන්න තියෙන්නේ අපිට බලන්න යන්න තියෙන්නේ අපේ ඊට පස්සේ ඩිස්කවුන්ට් ඉවෙන්ට් එක පැත්තට තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. මේක තමයි අපිට එන්න තියෙන බන්ඩල් එක ඩිස්කවුන්ට් ඉවෙන්ට් එකේ. මේ තියෙන ෆීමේල් බන්ඩල් එක තමයි එන්න තියෙන්නේ. ඒකත් ඉතින් වාසියක් වෙයි. දැන් මම ජෙම් එකතු කරලා තියාගන්න මේවා හැමදේම ගන්න. එහෙම තමයි ඉතින් වෙන්නේ. ඉතින් ඊට පස්සේ තව තියෙනවා මෙන්න මේ බෝඩ් එක තියෙනවා. ඊට පස්සේ ඔන්න බන්ඩල් එක තියෙනවා. එහෙම තමයි ඉතින් තියෙන්නේ ගයිස්. එහෙනම් කොල්ලනේ කෙල්ලනේ අදට ඔච්චරයි. සබ්ස්ක්‍රයිබ් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. එහෙනම් කෙල්ල කොල්ල ටික අලුත් වීඩියෝ එකෙන් හම්බෙන තුරු ගිහින් එන්නම්. බයි බයි.